मुलासनारूड मंत्रितुमनी दिदास किसी के अंक एक धरण पण सत्त पण सत्त उक्रता आज्ञापनते नियोग पार्लमेंतुए अनुमति पिनिस इदिरिपत् करण මේ අවස්ථාවේදී මම කියන්න කැමති හිල ඇලින් පිටිමත් කිරීම සඳහා විශේෂ කොට මේ නියෝග පනවනවා මීට කලින් 1991 දී මෙවැනි ඇසට් නිවේදනයක් ඉදිරිපත් කර තිබුණත් ඒක පාර්ලිමේන්තුව විසින් අනුමත කරලා තිබුණේ නැහැ ඒ නිසා තමයි අපිට නැවත මේ වගේ नियोग पणवाण सिद्ध अभी अलग कथागल इतिहास श्रीलंका अलग पिटाट विकुण विकुण तूर्त लंदेश इंग्लिश मेरटे अलग पिटाटे वालों समार शुद्ध अलिदर्रा साधभावीनो सी अक्मरला साधभाला अलिय मराीम बरबतल वरदाटपातीमार मिनी अक्मरनाट वेटी अलियमरनाजी वेडकिया सत्तवेदी संविधान तीयन इवागे सत्तवेदी इन अली आरक्ता देवंत नीति पद्धति तीयन अभी ये तरह अपराध कर अरे इतने वाके अली मारन नहीं थे अली मारन नहीं अली आरक्षा का न वीर वीर विधाने उधर आती है ना दें अली मिनिस्ट्री गेट में प्रार्थने दें बेटा अरे राष्ट्रमानिक के मापे मानती तुम्हारे को मां बुरा तीर का नहीं किया दें उस बेटा काल आती है ना मां भाई ने तू है मां भाई ने तू बेटा करने मरे काल බුලත් පිට ගන්න දෙමළ ජනතාව චන්දෙන් පාර්ලිමේන්තුව ආපු රාජමාණිකංගේ පඩිකම් කටදීලා ඉඳා පඩිකම් කටදීලා ඉඳා ඒකෙන් කතා කරන මිනිස්සු කතා කරනව නෙමෙයි මම අක්කර පහ ගන්න බෙදලා දීලා තියෙනවා කජුවෙන්ද සහගහන කතා සහගහන කතා මෙච්චර මෙච්චර පච කරන මිනිස්සු මඩ කළු මිනිස්සු පාර්ලිමේන්තුවේ ඇයි කියලා මං අහන්නේ एक अक्कर गारू कैबिनेट में तुम्हारा सीबी रत्न के मत मम्मी ये कंसल्टेटिव कमिटी डाइल मेक गेन तुम्हारा किया ना वो तुम्हारा एन मात एक केबिलिया मडुवे पट्टीपले प्रादेशिक एकम कारण मैं तुम तुम्हें चीफ के सेटर गिए बुलात के लगा मिनिस्टर अभी विरुद्ध ने अली मिनिस्टर गैटू में बेरान ना हदन अहमति वरे मंकवे इतरो दनुमा कर दी मनुष्य कथा करन गरु गरु सीबी रत्नायक अहमतुमा गरु सीबी रत्नायक अहमतुमा मगे नाम कीपु निसा मगे राज्य अमात्यतुमा कथा करन अवस्थावेदी एतुमाट अपहास उपहास करमिन यम केने कथा करनो नन चरित गातने करन तनक नेवे पार्लिमेंटु तमंगे अभिमान तीन ओनम के बत बुलात पोषण मे मतृभूम बुलत्ट कर्मनीय हेलोट लक्ल कथा करना वेरद वेरद करना वेरद अभी हरियर घटयुत करम ये अवस्था सलसागम पाणी वास्तव मंतुमा तमिलनाथ की नम वेरदूना नमु हर विधियट ये कारण वेरदीला तीन एक होयल बल्ल कथा करना विनम कथा නමුත් චරිත ඝාතනය කිරීමෙන් කතා කරන්න එපා රාජ්‍ය අමතුමාට අභිමානය දෙන්න. ස්තුති කර අමතුමා අමතුමා කතා කරන්න. දැන් එක ඉඩමක් එක ඉඩමක් එක අක්කරයක්
හජුවාන්ට දීලා නැහැ අපි. අපි දීලා තියෙන සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ අක්කර 500ක්. හජුවාන්ට විතරයි ඒ ඉඩම් වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ ඉඩම්. ඒ ඉඩම් අගලක්වත් සිවිල් ආරක්ෂක බලකායට දෙන්නේ නැහැ අපි. හජුවාන්ට විතරයි දෙන්නේ. හජුවාන්ට විතරයි දීලා තියෙන්නේ. මේ මෙයක් මාත්‍ය වාඩි වෙන්නකෝ. වාඩි වෙන්නකෝ බරු කැලි නැතු වාඩි වෙන්නකෝ. හරි ඔය කටේ හොරි ගන්න ඕන කියන බරුවට ඊළඟට අනේ අපි පොඩ්ඩක් මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා මම මේ කියන එක බලන්න අද ඇත්තටම මේ පාරිභෝගික වනත ගැනයි මේ අලින්ගේ මේ ප්‍රශ්නේ ගැන ඇත්තටම අනුකමත් සනාක මන්ත්‍රීතුමා විතරයි පැහැදිලි ප්‍රකාශයක් කළේ අනිත් අයට මේකට යෝජනා සංශෝධන ගේන්න කීපයක් තියෙනවා කරුමෙට දැන් මටයි මේ සංශෝධන යෝජනා කරන්න වෙලා තියෙනවා මං අත්සන් කරපු එකට හරි කවුරුත් මේක ගැන අරිට කියුවේ නැහැ දැන් අපි බලමු මෑත කාලේ මොකද වුනේ කියලා 2019 දී අලි 400 දෙනෙක් මැරුණා 2019 දී මේ මැරුණා කියලා කියන්නේ ස්වභාවිකවත් මැරෙනවා වෙඩි තියලත් මැරෙනවා හක්කබඩක් කියලාත් මැරෙනවා අලි බැව්වල එරිලා එමත් මැරෙනවා ඉතින් මේ අලි ගන්න මැරුණා මේ ඔක්කොම ඉති කියන්නේ වෙඩි තියලා කපලා කොටලා මරලා කියලා අද විභක්ති සංවිධායකතුමා කිරියල් මැතුණි මේ අලින්ගෙන් විචාල ප්‍රමාණය මියන්නේ ස්වභාවිකව ඉතින් මැරුණා කියපම මරා දැම්ම කියලා හිතන්නේ ඊළඟට 2023 328 දක්වා අඩු වුණා මේක ඒ මගේ අපංකමක් ඉඳවත් අපේ සීබි රත්නායක ඇමතුමා අපංකමක් ඉඳත් නෙමෙයි අලි 328 දක්වා මරණය අඩු වුණා සුභාග මරණත් අඩු වෙන්න අඩු වෙලා තියෙනවා ඊළඟට මේ අවුරුද්ද මේ දක්වා මිය ගිහිල්ලා තියෙන අලි 240යි දැන් අඩු වෙලා දැන් අපි මේ මැජික් පෙන්නනවද නෑ අපි උත්සාහ කරනවා අලි මිනිස් කැටුම කොහොම කරන්න මේකට අපි ගාලා තියෙනවා කිලෝමීටර 4600 ගාලි වැටා කිලෝමීටර 4600යි ඒ අලි වැට ආරක්ෂා කරන්න 4000 කිවිලක් බට වෙලා තියෙනවා දැන් මොකද වෙලා තියෙන්නේ අලි ඒ ගමට එනවනේ ඇත්තකට මේක නේද දැන් කවුරුන් මේ ප්‍රශ්නේ විසඳුමක් හොයාගත්තද පණ්ඩුකාභය රජුරන් කාලේ ඉඳලා අද දක්වා කවුරුත් මේකට විසඳුමක් හොයලා නැහැ තරක්කම් බව රජු කොට ජීල මිනිසු කියන්නේ අලි කනවා කියලා අලි ගන්නවා කියලා දැන් අපි එකට විසඳුමක් හොයමින් ඉන්නවා ඒකට සාර්ථක විසඳුම අලි අගල එකක් අනිත් එක එල්ලෙන අලිවට මේ දෙකම අපි හොයාගෙන තියෙන්නේ දැන් මේ දෙකම අපි ක්‍රියාත්මක කරනවා දැන් මිනිස් මරණත් අඩු වෙලා තියෙන්නේ අලි මරණත් අඩු වෙලා තියෙන්නේ හැබැයි සාර්ථකමදී සාර්ථකමදී ඒ නිසා දැන් මෙතන එකක් කියනවා මේ ගැටට නිවේදනයේ නිසා අලි නිදහස් වුණා කියලා දැන් කමුනාතලා මේ විභක්තිය තෙත් කියන මේක දැන් මේක දිනනවා කියලා එන්ජී රාජපක්ෂට අලියක් නිදහස් කරයි කියලා ඔව් එහෙම තියෙන මංගෙක් කියවන්නගේ වගන්තිය ඔබ දෙපාර්තමේන්තුවේ රඳවා සිටින සන්නස් පත්‍රයක් මගින් අංක 26 පැඟිරිවත්ත මහත මිලියන නුගේවඩ ලිපිනේ එන්ජී රාජවක්ත දිරිනවා ඇති එම අස්තියා එම ඇට මුදාරණ මෙන් මේවා අධිකරණය නියෝග කරයි කවුද කියන්නේ කොළඹ කොටුව අතිරේක මෛත්‍රාත්තුමා මමද අපේ දෙපාර්තමේන්තුවේද සීවි රත්නායක ඇමතුමාද නෑ මේ කියන්නේ අධිකරණේ මම කිව්ල කිව්ල අධිකරණ දෙන්නේ කියලා නෑ ඊළඟට අල්තන රාජකරුණා ධනමන්තිතුමා කිව්වා අලියා වෙනුවට ඇටින්නක් දුවලා දිනවා කියලා පිස්සුනේ තරක කියන අස්තිය ඒ අස්තිය දීලා තියෙන කාටද පන්තලකට ඒක ජනාධිපතිගේ මිරියානේ ගෙදරට ගෙනිච්ච නෑ ඒ අලියා දුන්නේ පන්තලකට එතුමා 2015 බාර දුන්න අලියා
ආපහු එතුමාට උසාවියෙන් දුන්නාම එතුමා ඒක දුන්නා දෙනියාවේ පන්සලකට ගෙදර කෙනෙක් කියලා දැන් මේ දීලා තියෙන නම් වල මේ නියෝගේ කැලින්ම කැලින් දීලා තියෙනවා මේ මෙතන මේ කැලින්ම උසාවියෙන් මේ නියෝග දීලා තියෙනවා ගරු අමත්තුමා විනාඩි දෙක කාලයක් තියෙනවා මුදාරින්නේ කියලා මේ අයට මේ නම් කියන අයට මේ කෙනෙක්වත් අපි නම් කරලා නැහැ මෙයාට දෙන්නේ කියලා නැහැ දැන් අලි ඉල්ලන අයට ඔක්කොටම අලි දෙන්න පුළුවන්ද අපිට බෑ මම මෙතන මේ සභාවේ මම පැහැදිලිව කියලා යන කැමති අලි 104ක් විතර ඉන්නවා පින්නවල අලියන අතාගාරේ සත්‍ය දයන්තාව කීප දෙනෙක් ඉන්නවා ත්‍රිගම සභාරීගේ තව ටික දෙනෙක් ඉන්නවා උඩවල ටික දෙනෙක් ඉන්නවා මේ කිසිම අලියෙක් ඉල්ලන්න එපා දෙන්න නැහැ ඔව් මං කියලා එන්නේ දෙන්න විපක්ෂ දෙන්න හැබැයි දෙන්න මේක ලියාපදිංචි කරගන්න ඉන්න ඇයට අලි ලියාපදිංචි කරගන්න ඇයට සාධාරණ හේතු ඉදිරිපත් කරලා මාස 3ක් ඇතුළත ලියාපදිංචි කරන්න පුළුවන් හැමදාම නෙමෙයි හැමදාම නෙමෙයි මේ ආණ්ඩුව බලේ අන්තිම කාලේ ඉන්න වෙලාවේදී හබර්ණ අලි හත් දෙනෙක් එක දවසේ එක තැන මිය ගියා එක තැන මිය ගියා වෙඩි තියලා නෙමෙයි වෙන හේතුවක් නෙමෙයි කොහොමද හත් දෙනා මිය ගියේ අපි තාම පරික්ෂණ කරනවා අපි තාම පරික්ෂණ කරනවා ගරු අමතුමා කෙටියෙන් අවසන් කරන්න ගරු අමතුමා කෙටියෙන් අවසන් කරන්න ඔව් හරි හැබැයි අමුනාතලාගේ උතන හිටපෙක් කෙනා ඉතලා මොකක්ද දුන්නා මට පොඩක් දෙන්න ඒ අලි හත් දෙනාගෙන තාම පරික්ෂණ කරනවා දැන් මෙතන වැඩි දෙනෙක් කතා කරගෙන ඉන්නත් යන අවුරුදු 60 ඩටි සියලු දෙනාටම එන්නත් දීලා තියෙනවා අපේ ගංගොල ඉන්නවා ටිකක් වයසකය කියන අපිට ඔය ගහන්න ගාලා ජීවත් වෙන්න කාලයක් නැ මසණක් ගහන්න එපා කියන එහෙම ඉන්න අදහස් කරනවා එමයි මියගේ බව කියන ස්ටාර් පෙල් කියා යක බෙල්ල මිරිකලින් ගත්තා ගන්නද ඈ බෙල්ල මිරිකලින් ගත්තා කියන්නේ හරි මේ මගේ ගමේ ඉන්නවා මං කියලා කියපුව කෙන අනේ මේ මන්තිතුමා අපිට මැරෙන්න දෙන්න තව එච්චර කල්ලා තින්නේ නැහැනේ දැන් අවුරුදු 5යි ඉතින් සර් කිව්වද දැන් ඊළඟට රට බහන්න කියලා කෑ ගහනවා බාපුවාම මගර වෙන්නේ කසිප්පු දිප්ප වලට ගිහලා සමහරු හත්කට දෙනා එකතු වෙලා මචන් ඩිංග ඩිංග ගහපම් ෂොට් එක ගහපම් කියලා දෙනවා එක කොරෝනා රෝගියා ඉන්නේ හත් දෙනා ආදම් කොරෝනා ඉබද එක සිගරට් එක ඔක්කොම බොනවා ගෙදරට ආපුවාම ඔක්කොටම කොරෝනා ඉබද කියලා සර් බෑල් මෙන්න මිනිවරු කියලා දැන් කියලා දැන් කියලා කියලා මිනිවරු කියලා කැතයිනේ දැන් එහෙමනම් ජෝ බයිඩන් එයි ඩොනල්ඩ් ට්‍රම්ප් දෙන්නම මිනිවරු හය ලක්ෂයක් ඇමරිකන් කාර මෙරුම් මොදි මොදි ලක්ක ගන්න මරලා තියෙන හැමන ගෝඨාභය හිටියේ නැත්නම් ඔයලත් මැරලා මෙහස් ගරාමතුමා කැටියෙන් අවසන් කරන්න මං කියනක අපේ කිරියල්ල මන්තිමා පිළිගන්න hina වෙන ഇതുවා hina වෙන මගේ යාළුවා හරි ගරාමතුමා කැටියෙන් අවසන් කරන්න ඒ නිසා අමතුමා මේ රට මේම තියන්නේ ගෝඨාභය ඉන්න ගරු අමත්තුමා කැටියෙන් අවසන් කරන්න. කිව්වද කරේ? රාජවක්තලා. රාජවක්තලා මං 2008 අනේ මට විනාඩි දෙකක් දෙන්න. මං 2008 නැගෙනහිර පළාතේ පළවෙනි අධ්‍යාපන මිතිරි වඩවාර ගන්නකොට මේ රාජමාණිකන් දන්නේ නැහැ. හරි? හිටියේ නැහැ. දෙමළ දරුවගේ කරේ තිබුණේ සයනයිඩ් කරලක්. දෙමළ දරුවා කටේ තිබුණේ පෑනක් නෙමෙයි. තුවක්කුවක්. පෙන් ඉල්ල ගණ්ඨාංගිරි කරදු කයිලේ තුවක්කුවක් තිබුණේ අතේ තිබුණේ බෝලයක් නෙමෙයි බෝම්බයක් හිතේ හිතේ සරස්වතිය නෙමෙයි මරාගෙන මැරෙන යක්ෂයෙක් දෙමළ දරුවා අතර පෑන දුන්නේ රාජභක්තලා දෙමළ දරුවාගේ කරේ පංචායුධේ වයනක් කරලා ගලලා බැන්දේ රාජභක්තලා දෙමළ දරුවාගේ අතට බෝම්බේ වුණට බෝලේ දුන්නේ රාජභක්තලා අම්පාරේ ඉඳලා යාබනේට කාපට් පාර හැදුවේ රාජභක්තලා කොච්චර පාරද
राजभक्त लंकावे टिकम पाड़ किन्यावे हदुवे राजभक्त राजभक्त कंक संसुरेट पार काबट करे राजभक्त राजभक्त उतरे पेलटीटी कडबू रेल पार हदरा कोच्चि रीवे राजभक्त येट वित्तक्कर लाइट तिब्बेने दिन नगे रहिरा सीट अनुट लाइट दीला दिमल मुत्तिमिंदुंड लाइट दुन्ने राजभक्त ये राजभक्त वर्गवादियों के युद्ध कुत्ते अलग दिमल धरव दुरस्ता पुनरुत्थापने आप धरव गिदर हुए राजभक्त ये राजभक्त बाईने कटल हिना हत हंडको हिना हत हंड बट काले इतूति काले इतूति है भाई मम्मे ओकोटो मुखियाने विमल वीर दिशा नायक इनका पिन्नवली सपारी सत्वत्ते अली इल्लंडे पा अली देन्ने अली और कंकर लगे हैंडे पा लिया बंदी के देन्ने स्तोते वीर सुमन वीर सिंह धर्मांतुमा